ආයිබෝවන් බිස්නස් ලංකා YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අඩුවේදමින් කුකුල් පැටවුම් දාගන්න පුළුවන් සරල කූඩයක් හදාගන්නේ කොහොමද කියලා තමයි ඔයාලට කියලා දෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉවතලන ග්‍රීස් බැරල් එකක් තියෙන්නේ. මේක මම පොල් ගහකට ගැට ගහගෙන තියෙනවා කඹයකින් මෙන්න මේ ආකාරයට. බැරල් එකේ කෙරවලේ වාටිය වටේ කඹේ දාලා ගැටයක් දාගෙන පොල් ගහේ පිටිපස්සේ තව ගැටයක් දාගෙන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකට ඔයාලට වෙනත් කණුවක් වෙනත් ආධාරකයක් යොදා ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දෙකේ ලීඩයක් අරගෙන කතරයක් ආකාරයට තියලා හරහට රීප්ප පටියක් ගහගෙන තියෙනවා. ඒක ශක්තිමත් වැඩි වෙන්න. ඉතින් මේ ආකාරයෙන් බැරල් එක ඇතුළට ලෑලි කෑලි දෙකක් දාලා මේ ආකාරයෙන් සරල කූඩයක් හදාගෙන තියෙන වලට බලා ගන්න පුළුවන්. ඔයාලටත් මේ වගේ සරල කූඩයක් හදාගන්න පුළුවන්. ඉතින් මිත්‍රවරුනි තවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා.